ඔබ දන්නවාද? පසුගිය වසර කිහිපයට වඩා 2024 අවුරුද්දේ ලංකාවේ වනාලි මරණ සංඛ්‍යාව අඩු වෙලා තියෙනවා. ප්‍රතිශතයක් විදිහට ගත්තොත් 120කින් පමණ ලංකාවේ වනාලි මරණ එහෙමත් නැත්නම් මිනිස් ක්‍රියාකාරකම් නිසා සිදුවන වනාලි ඝාතන අඩු වෙලා තියෙනවා. අද අපි කතා කරන්නේ අලි මිනිස් ගැටුම ගැනම විතරක් නෙවෙයි. අද අපි කතා කරනවා අලි මිනිස් සංහිඳියාව ගැන. අප දැන් මේ ගොවිතැන් කටයුතු නිමා කරමින් අස්වනු නෙලමින් සිටින්නේ. ඒත් සමග අවට මේ වනන්තරයේ සිටින අලි ඇතුන් මේ ඉපනැල්ල අලුතෙන් මේ ගොයම් කැපුවට පස්සේ ඉපනැල්ල බුදීමට ඒ වනසතුන් ප්‍රිය දක්වනවා. මට පිටිපසින් සිටින වනසතුන් නැවිල්ලා මේ ප්‍රබෝධයෙන් යුතුව මේ ඉපනැල්ල බුදින ආකාරයක් දැන් දිස්සෙනවා. උගෙන් කරදර තියෙනවා. නමුත් අලියා ජීවත් වෙන ප්‍රදේශ, අලියා ජීවත් වෙන කැලෑව එන්නෙන්ඩම විනාශ කරද්දී උන් එතකොට ඉන්නේ කොහෙද? ඒක උන්ගේ පැත්ත අනිවාර්යයෙන්ම බැලිය යුතුයි. 2024 වර්ෂයේ දළදේශීය ආදායමෙන් ඩොලර් බිලියන 3.17ක් ලැබිලා තියෙන සංචාරක කර්මාන්තය නිසා. ඒ කියන්නේ 2023 වර්ෂයට වඩා 53%ක වැඩිවීමක්. Your elephants and Sri Lanka is very beautiful. අලි මිනිස් සංහිඳියාව ගැන කතා කරන්න අද අපිත් එක්ක එකතු වෙනවා ඒ ශාස්ත්‍රයේ විශේෂඥයෙක්. අලින්ට ආදරය කරන මිනිස්සෙක්. ඒ තමයි ඩොක්ටර් සුමිත් පිලපිටිය. අලියා හඳුනන්නේ කීස්ටෝන් ස්පීසිස් එකක් කියලා. අලියා පරිසර පද්ධතියෙන් අපි අයින් කරොත් මුළු පරිසර පද්ධතියම විනාශ වෙන්න අවස්ථාවක් තියෙනවා. ලංකාවේ භූමි ප්‍රදේශයෙන් 44%ක අලි මිනිස්සුයි එකට ජීවත් වෙනවා. ඒ කියන්නේ අවුරුදු 65ක් අලිව රක්ෂිත ප්‍රදේශ වලට සීමා කරන්න හදලා තියලා 2011 වෙනකොට 44%ක අලිත් ඉන්නවා නම් මිනිස්සුත් එක්ක ඒ කියන්නේ සංකල්පයේ ප්‍රශ්නයක් තියෙනවා. ඩොක්ටර් සුමිත් පිලපිටිය කියන්නේ ශ්‍රී ලංකා වනජීවි දෙපාර්තමේන්තුවේ හිටපු අධ්‍යක්ෂ ජෙනරාල්වරයෙක්. ඒත් එක්කම ලෝක බැංකුවේ වනජීවි සංරක්ෂණය පිළිබඳව උපදේශක මණ්ඩලයත් එතුමා නියෝජනය කරනවා. ඒ නිසා අද අපේ කතා බහ අලි මිනිස් ගැටුමෙන් ඔබට ගිහිල්ලා අලි මිනිස් සංහිඳියාව ගැන. ලෝකයේ අලි විශේෂ දෙකක් ඉන්නවා ඇෆ්‍රිකන් එලිෆන්ට් ඒෂියන් එලිෆන්ට් කියලා. දැන් ඒෂියන් එලිෆන්ට්ස් ලගේ උපවිශේෂ තුනක් තියෙනවා.
ඒ උපවිශේෂ තුනෙන් එකක් ශ්‍රී ලංකන් එලිෆන්ට්, අනිත් එක ඉන්දියන් එලිෆන්ට්, සුමාත්‍රන් එලිෆන්ට්. දැන් ශ්‍රී ලංකාවේ තියෙන අලියා ශ්‍රී ලංකාවටම ආවේනික වූ උපවිශේෂයක්. ජානමය වශයෙන් අනිත් දෙන්නගෙන් සුළු වෙනස්කම් තියෙනවා. ඒ නිසා තමයි ඒක වෙනස් උපවිශේෂයක් හැටියට අපි සලකන්නේ. දැන් ශ්‍රී ලංකන් අලියාගෙන් ගත්තාම ශ්‍රී ලංකන් එලිෆන්ට් ගත්තාම 1950 ගණන් 60 ගණන් වල මතයක් තිබ්බා විල් අලියා කියලා වෙනම උපවිශේෂයක් ඉන්නවා කියලා. හැබැයි ජානමය වශයෙන් ඒක ඔප්පු කරන්න අමාරු වෙලා තියෙනවා. ඉතින් අපි දැනට තියෙන දැනුම අනුව අපි හිතන්නේ මුල් ලංකාවේ ඉන්න උපවිශේෂය එකයි. රයිට්? ජානමය වශයෙන් වෙනසක් නැහැ. හැබැයි ඉන්න ප්‍රදේශයේ අනුව සුළු වෙනස්කම් තියෙන්න ඉඩ තියෙනවා. හැබැයි උපවිශේෂයක් කියලා සලකන්න බෑ. දැන් පරිසර පද්ධතියක් අපි ගන්නකොට ඒ පරිසර පද්ධතිය හැටියට අපි සලකන්නේ ඒකේ ඉන්න සතුන්, ශාක සහ ස්වභාවික සම්පත්. ඒ පද්ධතියට. දැන් අලියා හඳුනන්නේ කීස්ටෝන් ස්පීසිස් එකක් කියලා. කීස්ටෝන් එකක් කියන්නේ දැන් කියමු අපි ගොඩනැගිල්ලක් හදනවා නම් ඒකේ අර එක මුල් ගලක් තියෙනවා, ඒක අයින් කරොත් ගොඩනැගිල්ලම කොලැප්ස් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් මේ අලියා පරිසර පද්ධතියෙන් අපි අයින් කරොත් මුළු පරිසර පද්ධතියම විනාශ වෙන්න අවස්ථාවක් තියෙනවා. ඒ මොකද වෙන ගොඩක් සතුන් සහ ශාක රඳා පවතින අලියා මත. දැන් බීජ ව්‍යාප්ත වෙන්නේ වැඩියෙන්ම බීජ ව්‍යාප්ත වෙන්නේ අලින් නිසා. අලින්ගේ අඩවිය ඉතාමත්ම විශාලයි. ඒ වගේ ප්‍රදේශවලට යනකොට බෙටි දානවා. ඒ බෙටි වලින් අලුත් බීජ හැදෙනවා. ඉතින් බීජ ව්‍යාප්තිය සඳහා විශාල සේවයක් කරනවා අලි. දෙවැනි එක දැන් අලින්ගේ අඩිපාර වුණා. පොළොවට පොඩ්ඩක් ඇතුල් වෙනවා මඩ තියෙනකොට. එතකොට ඒක ඇතුලේ තව මයික්‍රෝ එන්වයරන්මන්ට් එකක් හැදෙනවා. පොඩි කෘමි වර්ග මේ මයික්‍රෝ ඕගනිසම්ස් ඒ වගේ ඒවා ඔක්කොම මේවා වෙනවා. ඉතින් එතන තියෙනවා. තව වතුර නැති කාලවල වලට අලින්ට පුළුවන් පොළොව හාරලා මේ ගංගාවන් වලට ගිහිල්ලා ගංගා පිටියේ හාරලා හොඬෙන් හාරලා ගැඹුර තියෙන වතුර අර ගන්න නිකන් ටියුබ් වෙල් එකක් වගේ. අලියා වතුර බිල්ල ගියාට පස්සේ වෙන සතුන්ට ඒක භාවිතා කරන්න අවස්ථාවක් තියෙනවා. අන්න ඒ වගේ අලියා විශාල සේවයක් පරිසර පද්ධතියට කරනවා. ඒකයි කීස්ටෝන් ස්පීසිස් එකක් කියලා කියන්නේ. මොකද ඒ සතා ඒ පරිසර පද්ධතිය හිටියේ නැත්තම් මුළු පද්ධතියම විනාශ වෙන්න අවස්ථාවක් තියෙනවා. දැන් අපි ශ්‍රී ලංකාවේ අලි මිනිස් ගැටුම සලකලා බලනකොට අවුරුද්දෙන් අවුරුද්ද ගැටුම වැඩි වෙනවා. right? මිනිස්සු මරණ ප්‍රමාණයත් වැඩි වෙනවා, අලි මරණ ප්‍රමාණයත් වැඩි වෙනවා. හැබැයි මේකේ විසඳුම අපි යන්න ඕනේ අපි අලි මිනිස් ගැටුම කළමනාකරණය කරන්න භාවිතා කරන සංකල්පයට ඉස්සෙල්ලා. ඒකේ ප්‍රශ්නයක් නිසා තමයි මේ ප්‍රශ්නේ එන්න උග්‍ර වෙන්නේ. දැන් 1959 රජය කමිටියක් පත් කරා අලි මිනිස් ගැටුම ඒ කාලෙත් තිබ්බා. අලි මිනිස් ගැටුමට විසඳුමක් දෙන්න. ඒ 1959 විසඳුම යෝජනා කරපු විසඳුම අනුව ශ්‍රී ලංකාවේ ඉන්න අලි ජනග්‍රහණය සංවර්ධන ප්‍රදේශ වලින් පොඩ සංවර්ධනය වෙනකොට ඒ ප්‍රදේශ පොඩ පළවා අරින්න ඕනේ වනජීවි රක්ෂිත වලට. ඉතින් ඒ වනජීවි රක්ෂිත කනෙක්ට් වෙලා තිබ්බා කොරිඩෝස් වලින්. ඉතින් අලි ටික ඒ කොරිඩෝ වලට පන්නලා ඒ කොරිඩෝ වලින් රක්ෂිත වලට දාන්න තමයි සංකල්පය. අපි අවුරුදු 65කට ඒ මූලික සංකල්පයේ පොඩි වෙනස්කම් තමයි පාවිච්චි කරේ මේ ප්‍රශ්නේ විසඳන්න. හැබැයි අවුරුදු 65කට අපි අලි ටික වනජීවි රක්ෂිත ප්‍රදේශ වලට දාලා කොටු කරන්න හදලා තියෙනවා. ඉස්සෙල්ලා නිකන් දැම්මා. ඊට පස්සේ අපි විදුලි වැටවල් වලින් කොටු කරන්න හදලා 2011 දී ආචාර්ය ප්‍රතිවිරාජ් ෆර්නැන්ඩෝ සහ එයාගේ Center for Conservation and Research කියන පර්යේෂණ හා සංරක්ෂණ ආයතනය මගින් මුළු ලංකාවම වර්ග කිලෝමීටර් 25ක ග්‍රිඩ් වලට බෙදලා ඒ හැම ග්‍රිඩ් එකේම අලි මිනිස්සුන්ගෙන් සමීක්ෂණය කරා අලි ඉන්නවාද කියලා බලන්න. ඒකෙන් මතු වුණේ රක්ෂිත ප්‍රදේශ වලින් පිට 140 ලංකාවේ භූමි ප්‍රදේශයෙන් 144ක
අලි මිනිස්සුයි එකට ජීවත් වෙනවා. ඒ කියන්නේ අවුරුදු 65ක් අලිව රක්ෂිත ප්‍රදේශ වලට සීමා කරන්න හදලා තියලා 2011 වෙනකොට 144ක අලිත් ඉන්නවා නම් මිනිස්සුත් එක්ක ඒ කියන්නේ සංකල්පයේ ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් එතනින් තමයි අපි පටන් ගන්න ඕනේ. හැබැයි හැම රජයම කැමති වුණේ රජයටත් ලේසිනේ කියන්නේ අලි ටික ගිහිල්ලා රක්ෂිත ප්‍රදේශ වලට දාන්න. ඉතින් වනජීවි දෙපාර්තමේන්තුවට නියෝග කරනකොට වනජීවි දෙපාර්තමේන්තුව අලි මෙහෙයුම් කරලා අලි ටික රක්ෂිත ප්‍රදේශ දානවා අලි එළියට එනවා. අපි රේඩියෝ කරපටි දාලා අලි 150 200ක් ලංකාවේ ගිය අවුරුදු 20 25 රේඩියෝ කරපටි දාලා ඒ කට්ටියන්ගේ සංක්‍රමණ රටාව අඳුරගෙන තියෙනවා. එළියට දැම්මත් එළියට ඇතුළට රක්ෂිත ප්‍රදේශ වලට දැම්මත් එළියට එනවා. ඉතින් ඒකෙන්ම අපිට තේරුණා අලින්ව රක්ෂිත ප්‍රදේශ වලට සීමා කරන්න බෑ. බලෙන් හරි සීමා කරන්න හදනකොට ඒකේ කැරින් කැපැසිටි එක මදි අලි ටික තියාගන්න එක ඇතුලේ. ඒ කියන්නේ අලිට කැම නැති වෙනවා. ඒ නිසා තමයි එළියට එන්නේ. ඉතින් අපි 20යි 20 දී ජනාධිපති එවකට හිටපු ජනාධිපති කමිටියක් පත් කරා. ජනාධිපති කමිටියක් ශ්‍රී ලංකාවේ අලි මිනිස් ගැටුම විසඳන්න ජාතික ක්‍රියාකාරී සැලැස්මක් හදන්න කියලා. හරි ඒ ක්‍රියාකාරී සැලැස්මේ පළවෙනි වතාවට විද්‍යාත්මක සැලැස්මක් ශ්‍රී ලංකාවේ හැදුවා. ඒ විද්‍යාත්මක සැලැස්ම අනුව අපි මේ සංකල්පය වෙනසක් කරා. අපි මේ සංකල්පය වෙනසක් කරේ අපි පිළිගත්තා අලින්ව වනජීවී රක්ෂිත ප්‍රදේශ වලට විතරක් සීමා කරන්න බෑ. අපි ශ්‍රී ලංකාවේ අලි කළමනාකරණය කරනවා නම් අපි රක්ෂිත ප්‍රදේශවලයි රක්ෂිත ප්‍රදේශවල පිට ඉන්න අලි ඒ ප්‍රදේශවලත් කළමනාකරණය කරන්න උවමනා කියන තීරණයට ආවා. ඉතින් ඒකයි රක්ෂිත ප්‍රදේශ වලින් පිට අපි බලන්න ඕනේ කොහොමද අලි මිනිස්සුත් එක්ක සහජීවනයෙන් ඉන්නේ. right. අනිත් එක කැලෑ ප්‍රදේශවල අපි ගොඩක් දුරට බැලුවේ දැන් හුඟක් වෙලාවට දැනට තියෙන විදුලි වැටවල් කිලෝමීටර් 5000ක් විතර විදුලි වැටවල් තියෙනවා ලංකාවේ. ඒ විදුලි වැටවල් වලින් 80%කට වැඩි ප්‍රමාණයක දෙපැත්තෙම අලි ඉන්නවා. දෙපැත්තෙම අලි ඉන්නවා නම් විදුලි වැටක තේරුම මොකක්ද? ඒකේ තේරුමක් නැහැ. මොකද අපි විදුලි වැටවල් ඉදි කරලා තියෙන්නේ වනජීවී සංරක්ෂණ ඉඩම් වල පරිපාලන මායිම් වල. දැන් වනජීවී සංරක්ෂණ ඉඩම් වල පරිපාලන මායිමේ නම් අපි විදුලි වැටවල් ඉදි කරන්නේ. අලියට තේරෙනවද පරිපාලන මායිම? අලියා ඇවිදින්න පරිසර පද්ධතිය මත. වනජීවී ඉඩම් වලින් 90කට 95ක් විතර ප්‍රමාණයක් වට වෙලා තියෙන වන සංරක්ෂණ ඉඩම්. ඒ ඉඩම් දෙක දිහා බැලුවොත් එකම පරිසර පද්ධතිය දෙකේම තියෙනවා. ඉතින් අපි මෙතෙක්කල් විදුලි වැටවල් ගහන්න තියෙන්නේ මිනිස්සුන්ට ඕන කරලා. අලියාගේ වමනාකම් ගැන හිතලා නෙමෙයි. ඉතින් අපි මේ ප්‍රශ්නේ විසඳන්න යනවා නම් අපි අලියාගේ වමනාකම් ගැනත් හිතන්න ඕනේ. ඒ නිසා දැනට අර අපි ජාතික ක්‍රියාකාරී සැලැස්මේ යෝජනා කරලා තියෙන්නේ දැනට තියෙන විදුලි වැටවල් සියල්ලම දැන් තියෙන මායිමෙන් ගලවලා පරිසර පද්ධතිය මායමට ගේන්න ඕනේ. ඒ පරිසර පද්ධතිය වනජීවී වෙන්න පුළුවන්, වන සංරක්ෂණ වෙන්න පුළුවන්, මහවැලි අධිකාරිය ඉඩම් වෙන්න පුළුවන්, අවශේෂ කැලෑ වෙන්න පුළුවන්, නැත්නම් පුද්ගලික කැලෑ වෙන්නත් පුළුවන්. හැබැයි අලින්ගේ පරිසර පද්ධතිය තියෙන්න ඕනේ විදුලි වැට ඇතුලේ. ඉතින් ඒ මායිමට ගේන්න ඕනේ. ඒ අපි ඔක්කොම පිළිගන්න ඕනේ විදුලි වැටක් කියන්නේ මායිම් පෙන්වන එකක් නෙමෙයි. අලියයි මිනිහයි වෙන් කරන දෙයක්. ඉතින් දැන් වනජීවි දෙපාර්තමේන්තුවට ප්‍රශ්න ගොඩක් තියෙනවා විදුලි වැට මාරු කරන්න හදනකොට ප්‍රජාව හිතන්නේ විදුලි වැට මාරු කරොත් එතනින් එහාට යන්න බැරි වෙයි කියලා. ඉතින් මම නැවත කියන්න කැමතියි විදුලි වැටක් කියන්නේ අලියයි මිනිහයි වෙන් කරන්න හදන වැටක්, බාධකයක්, මායිම් සීමා කරන බාධකයක් නෙමෙයි. ඉතින් විදුලි වැටක් පරිසර පද්ධතිය මායිමේ තිබිලා කවුරු හරි අනිත් පැත්තට යන එක වනජීවී ඉඩමකට යන එක වෙන වැඩක්. ඒක නීති විරෝධයි. හැබැයි වැටෙන් අනිත් පැත්ත වනජීවී ඉඩම් නැත්තම් ඒක ප්‍රශ්නයක් නෙමෙයි. පුද්ගලිකවම තියෙනවා යන එක ප්‍රශ්නයක් නෙමෙයි. ඉතින් මම ප්‍රජාවගෙන් ඉල්ලීමක් කරනවා දේශපාලන අධිකාරියෙන්. මොකද ගොඩක් වෙලාවට ප්‍රජාව එකඟ වෙන්න යනකොට දේශපාලන අධිකාරියකට විරුද්ධ වෙන්න ඉඩ තියෙනවා. ප්‍රජාවයි දේශපාලන අධිකාරියයි දැනගන්න ඕනේ අපි මේ විදුලි වැටවල් මායිම පරිසර පද්ධති මායිමට ගේන්නේ අලි මිනිස් ගැටුම අවම කරන්න. ඒක ඒ ඊඩම් වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුව පවරා ගන්න නෙමෙයි.
ඉතින් ඒකට ඉඩ දෙන්න. ඒකට ඉඩ දුන්නේ නැත්නම් මේ ප්‍රශ්නේ කවදාවත් අපිට විසඳන්න බැරි වෙනවා. ඉතින් ඒක තමයි මේ සැලැස්මේ පළවෙනි කාරණේ. පරිසර ඇති වෙන්න පරිසර පද්ධතියක් තියෙන ප්‍රදේශවල අලින්ට ජීවත් වෙන්න විදුලි වැටවල් පරිසර පද්ධති මායිමට ගේන්න ඕනේ. හරි. ඒ වගේම අපිට තව ප්‍රදේශ ගොඩක් ප්‍රදේශ තියෙනවා පරිසර පද්ධතිය මේ කැඩිලා තියෙනවා. ඉංග්‍රීසියෙන් කියන ෆ්‍රැග්මන්ට් වෙලා කියලා මේ රක්ෂිත ප්‍රදේශ තිබුණත් නැති වුණත් කැලෑ කුට්ටි වලට කැඩිලා තියෙනවා. ඉතින් පරිසර පද්ධතිය මායිම කියන්නේ කැලෑ කුට්ටිය මායිම. ඒ කැලෑ කුට්ටි පොඩි වැඩි නම් අලින්ට ජීවත් වෙන්න ඒක වටේ වැටක් ගහලා වැඩක් නැහැ. අලි හුඟක් වෙලාවට දවල් වලුවේ ඒ වගේ තැන්වල ඉන්නවා. රැය වෙනකොට එළියට එනවා වගහානි කරන්න. හරි. ඉතින් ඒ වගේ තැන්වල ඒ වගේ තියෙනවා වායඹ පළාතේ, උතුරු මැද පළාතේ, නැගෙනහිර පළාතේ, දකුණු පළාතේ කියන ලංකාවේ ගොඩාක් ප්‍රදේශවල ඒ වගේ තත්ත්ව තියෙනවා. ඉතින් එතන අපි යෝජනා කරලා තියෙන්නේ සැලැස්ම අනුව රැක ගන්න ඕන දේ රැක ගන්න. අලින්ට ඉන්න පරිසර පද්ධතියක් මදි නම් එහෙමනම් විදුලි වැට ගහන්න ඕනේ ගම්මානය වටේ. ගම රැක ගන්න. කුඹුරු යාය වටේ කුඹුර රැක ගන්න. කෘෂිකර්මයේ තියෙනවා නම් කෘෂිකර්ම ඉඩම වටේ. අන්න එහෙම ගහන්න පටන් ගත්තට අලින්ට පරිසර ඒ කැලෑ කුට්ටියෙන් තව කැලෑ කුට්ටි වලට හුවමාරු වෙන්න ඉඩ තියෙනවා. Tamanට රැක ගන්න ඕනේ දේත් රැක ගන්න පුළුවන්. දැන් අපි අවුරුදු ගාණක් විදුලි වැටවල් ගහලා තියෙන නිසා සමහර අලි හුරු වෙලා තියෙනවා විදුලි වැටවල් කඩන්න. දැන් මේ විදුලි වැටවල් කඩන්න හුරු වෙලා ඉන්න අලින්ට විදුලි වැට හරි පරිසර පද්ධතිය තිබ්බත් කඩන්න ඉඩ තියෙනවා. ඒ වගේ තැන්වලත් එහෙනම් ගැටුම වැඩි තැන්වලත් පරිසර පද්ධතියේ වනජීවී වැටවල් තිබුණට අමතරව ගම්මාන වටේ සහ කුඹුරු යායවල වටේ සහ කෘෂිකර්මයේ වටේ ප්‍රජාමූල වැටවලුත් ගහන්න වෙනවා. ඉතින් අන්න ඒ වගේ තමයි යෝජනා කරලා තියෙන්නේ අපි මේක ඉදිරියට ගෙනියන්න. දැන් අපි බලනකොට ප්‍රජාමූල වැටවල් කියන්නේ ප්‍රජාව සම්බන්ධ වෙලා තියෙන වැටවල්නේ. හැබැයි ප්‍රජාව රජයේ ආයතනයක් එක්ක සම්බන්ධ වෙන්න ඕනේ. මොකද ප්‍රජාවට මේ වැටවල් ගහන්න මූල්‍යම සහනාධාරයක් දෙන්න ඕනේ. ඉතින් කොයි ආයතනද ඒක කරන්නේ? කොයි ආයතනයත් එක්කද ප්‍රජාව සම්බන්ධ වෙන්න ඕනේ. දැන් වනජීවී වැටවල් ගහන්නේ අලි වනජීවී ඉඩම් ඇතුලේ. මේ කියන්නේ පරිසර පද්ධතිය ඇතුලේ තියාගන්න. ඒ වැටවල් ගහන්න ඕනෙත් වනජීවී සංරක්ෂණ දෙපාර්තමේන්තුව. ඒක නඩත්තු කරන්නත් ඕනේ වනජීවී සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ මේ නියාමනයේ යටතේ. හැබැයි ගම්මානයක් වටේ ගැහුවොත් ගම්මානයට ගමේ මිනිස්සුත් එක්ක සමීපවම කටයුතු කරන්නේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලය. ඉතින් ඒකට මැදිහත් වෙන්න ප්‍රාදේශීය ලේකම් කාර්යාලය. මොකද මේක අලි රැක ගන්න කරන වැටක් නෙමෙයි. මේක ගම රැක ගන්න කරන වැටක්. ඉතින් ප්‍රාදේශීය ලේකම් කාර්යාලය මැදිහත් වෙන්න ඕනේ ප්‍රජාවත් සමග මේ වැටවල් ඉදි කරන්න. අනිත් එක මතක තියාගන්න ඕනේ ගමක් වටේ වැටක් ගහනවා කියනකොට ගමේ මායිමේ නෙමෙයි. මිනිස්සුන්ගේ දැන් ගමක් අයිනේ ගෙවල් තියෙනවනේ. අන්නේ ඒ ගෙවල් වල ඉඳලා ටෝච් එක ගහනකොට වැටපෙන්න ඕනේ. මොකද ගෙවල් වල ඉඳලා ඒ ගෙවල් අයිතිකාරයට අක්කර 5ක ඉඩමක් තියෙනවනම් ඒ ගෙදරින් ඒ ඉඩමත් ඇතුළත් කරලා වැට ගැහුවොත් එතකොට වෙන්නේ අලියා එතන වැට කඩනකොට ගෙදර ඉන්න මිනිහට තේරෙන්නේවත් නැහැ. ඉතින් ඒ මනුස්සයට ඒක තේරෙන්න නම් වැට ගෙදර ළඟින් තියෙන්න ඕනේ. ටෝච් එක ගහන වෙලාවෙ තියෙනවා. අප කෘෂිකාර්මික වැට ගහන්න පුළුවන් කෘෂිකර්මය කරන තැන් වලට. ඉතින් ඒ වැටවල් දෙක පටලවා ගන්න එපා. ස්ථිර වැට ගහන්න ඕනේ ගම්මානේ ගෙවල් වටේ. එක ගෙවල් වටේ නෙමෙයි ගම්මානේ වටේ. හැබැයි අපි හිතුවොත් ගම්මානයක් කොටස් දෙකකට බෙදලා තියෙනවා මැද කැලෑව තියෙනවා කියලා. එහෙමනම් ඒ කැලෑව අලින්ට යන්න ඉතුරු කරලා වැටවල් දෙකක් ගහන්න ඕනේ. ඉතින් ඒ ප්‍රජාමූල වැටවල් මේ ඉදි කරන්නත් ප්‍රජාව සහභාගී වෙන්න ඕනේ. නඩත්තු කරන්නත් ප්‍රජාව සහභාගී වෙන්න. මොකද ප්‍රජාව රැක ගන්න තමයි මේ වැටවල් තියෙන්නේ. ඉතින් ඒකයි ප්‍රාදේශීය ලේකම් කාර්යාලය මත රඳාපත්. දැන් හුඟක් දුරට ඒක ක්‍රියාත්මක කරනකොට අපිට ප්‍රශ්න ටිකක් මතුවලා තියෙනවා. මොකද ප්‍රාදේශීය ලේකම් කාර්යාල මින් පෙර මේ වගේ වැඩකට සහභාගී වෙලා නැහැ. ඉතින් මේ රටේ ප්‍රශ්නයක් තියෙනවා අලුත් වැඩක් දුන්නේ ගමන් ඒක වෙන කාට හරි වගකීම වෙන්න තමයි කැමති. ඉතින්
අලියා කිව්වේ ගමන් හිතන්නේ වනජීවි දෙපාර්තමේන්තුවේ වගකීම. ඉතින් අපි ප්‍රායෝගිකයින් වනජීවි දෙපාර්තමේන්තුවේ සම්පූර්ණ අධ්‍යක්ෂ ජෙනරල් ඉඳලා පහතම නිලධාරියා දක්වා බැලුවොත් 1500ක් වගේ සංඛ්‍යාවක් ඉන්නේ. ඒ සංඛ්‍යාවට බෑ මේවා ඔක්කොම කරන්න. දැනටත් බහුකාර්ය බලකායෙන් 4000ක් විතර අරන් තියෙනවා පරිසර පද්ධතියේ මායි මේ තියෙන වැටවල් නඩත්තු කරන්න. ඉතින් ප්‍රජාව රැක ගන්න ඕනේ තමන්ගේ වැටවල්. ඉතින් ප්‍රාදේශීය ලේකම් කාර්යාලය මේකේ වගකීම බාර ගන්නම ඕනේ. මොකද තව එකක් තියෙනවා සමහර ප්‍රාදේශීය ලේකම් ප්‍රදේශවල ව්‍යාපෘති සඳහා අලින්ට සුදුසු පරිසර පද්ධති බෙදනවා ව්‍යාපෘති සඳහා. නැත්තම් ඒවා බෙදනවා ගම මිනිසුන්ට ඉඩම් සඳහා. ඒක කරනකොට අලි ගැන හිතන්නේ නැහැ. හැබැයි ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට වගකීමක් තියෙනවා නම් ගමේ මිනිසුන්ව රැකගන්න අලින්ගේ. එතකොට ඒ වගේ ඉඩම් බෙදනකොටත් දෙපාරක් තුන් පාරක් හිතනවා මේ ඉඩම් බෙදන එකෙන් මං බලා ගන්න ගම්මාන වලට ප්‍රශ්නයක් ඇති වෙයිද අලින්ගේ. ඉතින් ඒකෙන් දෙකක් මේවා. එකක් ප්‍රාදේශීය ලේකම් කාර්යාලය ගමේ මිනිස්සුත් එක්ක එකතු වෙලා ප්‍රජාවත් එක්ක එකතු වෙලා ඒ ගම් රැකගන්න සහභාගී වෙනවා. දෙවැනි එක ඒ සංවර්ධන ව්‍යාපෘති සඳහා ඉඩම් බෙදනකොට අලි ප්‍රශ්නය මතුවේද කියලා හිතලා බලනවා. මෙතෙක් ඒක වෙලා නැහැ. ඒක නිසා තමයි මේ ප්‍රශ්න ගොඩක් වැඩි වෙලා තියෙන්නේ. ඒක නිසා තමයි අපි යෝජනා කරන්නේ මේ වගේ මේ මොඩල් එකකට යන්න ඕනේ කියලා ග්‍රාමීය විදුලි වැටවල්. ඒ විදුලි වැටවල් ස්ථිරයි. එතකොට කුඹුරු යායවල් වටේ තියෙනවා. දැන් ගොවි මහත්වරු ගොවි සංවිධානත් එක්ක සමීපවම වැඩ කරන්නේ ගොවි ජන සංවර්ධන දෙපාර්තමේන්තුව. ගොවි ජන සංවර්ධන දෙපාර්තමේන්තුව තමයි ගොවි මහත්වරුන්ට උපදෙස් දෙන්නේ කොහොමද ගොවිකම් කරන්නේ, අස්වැන්න වැඩි කරගන්නේ. ඉතින් අස්වැන්න රැකගන්නත් උපදෙස් දෙන එකේ කට්ටියන්ගේ වගකීම කියලා අපි හිතනවා. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා ගොවි සංවිධාන එක්ක ගොවි ජන සංවර්ධන දෙපාර්තමේන්තුවේ බල ප්‍රදේශය තුළ තියෙන කුඹුරු යායවල් වලට ඒ වැටවල් වලට ගොවි ජන සංවර්ධන දෙපාර්තමේන්තුව මැදිහත් වෙනවා. මොකද එතකොට ඒ වැටවල් తాවකාලික වැටවල්. මොකද අපි කන්න දෙකයි අවුරුද්දට කරන්නේ. කන්නයක් කරාට පස්සේ අපි ගොවි මහත්වරු ගෙවල් වලට යනවා. කුඹුරේ ඉන්නේ නැහැ ඊළඟ කන්නේ වෙනකන්. එතන ස්ථිර වැටක් ගහලා තිබ්බොත් අපි අලින්ට වැටවල් කඩන්න පුහුණු මධ්‍යස්ථානයක් වගේ කරනවා. මොකද අලි එතන කවුරුත් නැහැ. ඉපනල්ල කණ්ඩ අලි එනවා වැට කඩලා එනවා. ඉතින් අපි යෝජනා කරන්නේ මේ වගේ වෙලාවට වගාව ආරම්භ කරන්න ඉස්සෙල්ලා වැට ඉදි කරන්න. වගාව ඉවර වෙලා අස්වැන්න නෙළුවේ ගමන් ඊළඟ දවසේම වැට ගලවලා තමන්ගේ ගමට ගෙනියන්න. අලින්ට ඇවිල්ලා ඉපනල්ල කන්න ඉඩ දෙන්න. මොකද එතකන ගොවියන්ට ප්‍රශ්නයක් නැහැ. අලි ඇවිල්ලා එතන ඉපනල්ල කනවා. මොකද එතකොට ඒක තව සහජීවන මොඩල් එකක්. හරි. මොකද අලින්ටත් කෑමක් ලැබෙනවා මේකෙන් ගොවියන්ට ඒක ගැන ප්‍රශ්නයක්වත් නැහැ. හුඟක් දුරට සංචාරක ව්‍යාපාරයේ තියෙන ප්‍රදේශවල ඔය වගේ තැන් තියෙනවනම් ගොවි සංවිධානයේ මූලිකත්වය ඇතුළ සංචාරක ව්‍යාපාරයක් කරන්න ඉඩ තියෙනවා. මහවැලි අධිකාරියේ තියෙන ඉඩම් ඒ කට්ටියන් මෙහෙම මැදිහත් වෙන්න ඕනේ. කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ ඉඩම් එහෙම මැදිහත් වෙන්න ඕනේ. ස්ථීර භෝග වවනවා නම් මුළු අවුරුද්දෙම වවනවා නම් එතකොට ඒ වැඩ ස්ථිර වෙන්න ඕනේ. తాවකාලික භෝග වවන වෙලාවට ඒක తాවකාලික වැටක් විය යුතුයි. අප දැන් මේ ගොවිතැන් කටයුතු නිමා කරමින් අස්වනු නෙලමින් සිටින්නේ. ඒත් සමග අවට මේ වනන්තරයේ සිටින අලි ඇතුන් මේ ඉපනැල්ල අලුතෙන් මේ ගොයම් කැපුවට පස්සේ ඉපනැල්ල බුදීමට ඒ වනසතුන් ප්‍රිය දක්වනවා. ඒ වනසතුන් ඒ නිසා තම අපි මේ ගොවිතැන් කටයුතු කරගෙන හමාර වෙන්න කලින් මේ මට පිටිපසින් සිටින වනසතුන් ඇවිල්ලා මේ ප්‍රබෝධයෙන් යුතුව මේ ඉපනැල්ල බුදින ආකාරයක් දැන් දිස්සෙනවා. අප මේ වනසතුන් හා එකට අපේ ගොවිතැන් කටයුතු වනසතුන් අපි දෙගොල්ලොම ජීවත්වෙන්න ඕන. වනසතුන් ආරක්ෂා කරගෙන අපේ ගොවිතැන් කටයුතු කරගෙන යෑම තමයි අපේ මූලික අරමුණ.
දැන් අපි හුඟක් දුරට සංවර්ධනය කරනකොට අපි හිතන්නේ නැහැ වනජීවීන් ගැන වන සතුන්ට අවහිරක් වෙයිද කියලා අපි ඒක ගැන හිතන්නේවත් නැහැ. මොකද සංවර්ධන ව්‍යාපෘති කරන ආයතන ඒ කට්ටිය මුළු සංවර්ධන සැලසුම් කරලා හුඟක් දුරට ඒක ක්‍රියා කරන්න කොන්ත්‍රාක්ට් අරගෙන පරිසරය ගැන හිතන්නේ පරිසරයේ බලපෑම ඇඟීමක අනුමැතිය ඕනේ කොට. ඒ වෙලාව වෙනකොට ප්‍රොජෙක්ට් එක ඩිසයින් කරලා ඉවරයි. එතකොට පරිසර බලපෑම ඇඟීමෙන් කරන්නේ මේ ඩිසයින් කරපු ප්‍රොජෙක්ට් එක අපි කොහොමද පරිසර අනුමැතිය දෙන්නේ කියලා. එහෙම ඒක සම්පූර්ණයෙන්ම වැරදි. සංකල්පය මේ ව්‍යාපෘතියේ සංකල්පයක් තියෙන කාලේ තමයි වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුව පරිසර මධ්‍යම පරිසර අධිකාරිය ඒ වගේ ආයතන එකතු කරගන්න ඕනේ. මොකද ඒ වෙලාවේ ඩිසයින් වෙනස් කරන එක හරිය ලේසි. මොකද ඩිසයින් එක කරලා නැහැ. නැත්තම් මුළු ව්‍යාපෘතියම කියමු මහා මාර්ගයක් කියලා. දැන් නුවර ඉඳලා තිරිකුණමලට හයිවේ එකක් කරන්න සාකච්ඡාවක් තියෙනවනේ. දැන් මේ හයිවේ එක කරනකොට දැන් අපි හයිවේ එක කියමු RDA එකෙන් හයිවේ එක ඩිසයින් කරලා තියෙනවා. හරි ඩිසයින් කරලා ඉවර වෙලා ඒකේ එන්ජිනියරින් ඩිසයින්ස් දාලා කොන්ට්‍රැක්ට් කරන්න ලඟ වෙනකොට තමයි අපි EIA කරන්නේ. EIA එක කරන වෙලාවේ අපිට තේරෙනවා මෙතනින් අලි එහෙම යනවා. එතකොට එක්කෝ මාර්ගය වෙනස් කරන්නත් බෑ. අලින්ට ගමන් මාරු වෙන්න ගමන් මාර්ග හදන්නත් අමාරුයි. හැබැයි මූලිකවම කතා කරන්න දැන් මේ හයිවේ එක ගන්නවා නම් මින් ඒරියා කවුදුල්ල හුරුළු ඉකෝ පාක් ඒ ප්‍රදේශයේ විශාල අලි සංඛ්‍යාවක් ඉන්නවා වනජීවීන් සංඛ්‍යාවක් ඉන්නවා. ඉතින් ඒ සංඛ්‍යාව ඒ වනජීවීන්ට කොහොමද මේ හයිවේ එකත් එක්ක සහජීවනයෙන් ඉන්නේ? මම කියන්නේ හයිවේ එක කරන්න එපා නෙමෙයි. හයිවේ එක කරන්න ඕනේ. අපි බලමු කොහොමද ඒ කටින් සහජීවනයෙන් ඉන්නේ. ඒ කියන්නේ අවුරුද්දකට විතර ඉස්සෙල්ලා ඉඳලා රේඩියෝ කරපාටි දාලා මේ සතුන් ගමන් කරන මාර්ග හොයා ගන්න ඕනේ. මොකද අපි හිතුවොත් මෙතන උමඟක් හදමු අලින්ට යන්න. අලිය එතනින් ගමන් කරන්නේ නැත්නම් අපි බෝඩ් එකක් දාන්න දෙතනින් යන්න කියලා. අලිය ගමන් කරන තැනින් යන්නේ. ඒ නිසා තමයි අපි ගිහිල්ලා ඇත්තටම මේ අවුරුද්දක් විතර අධ්‍යයනය කරන්න ඕනේ සතුන්ගේ ගමන් මාර්ග කොහෙද කියලා. ඒ ගමන් මාර්ග ඇතුළත් කරන්න ඕනේ හයිවේ ඩිසයින් එකට. අන්ඩර්පාස් එකක්ද ඕවර්පාස් එකක්ද උඩින් යනවද යටින් යනවද සතා. සතාට යන්න ඇති වෙන්න ඉඩ තියෙනවද? හරි මේ මුව රංචුවකට යන්න තියෙන ඉඩ ප්‍රමාණයයි අලියෙකුට යන්න තියෙන ඉඩ ප්‍රමාණයයි වෙනස් වෙනවා. අලි විශාල රංචු ඉන්නවා නම් මීටර් 25ක විතර උමගක් හදලා ඒක එච්චර සාර්ථක වෙන්නේ නැහැ කියලා තමයි මගේ මතය. ඒකට මීටර් 100ක විතර පළල ඇති උමංගක් හදන්න මොකද අලියා බය වෙන්නේ නැතුව යන්න පුළුවන් වෙන්න ඕනේ. බය වුණොත් එතනින් යන්නේ වෙන තැනක යනවා. අන්න ඒ වගේ අපි ප්ලෑන් කරා නම් ප්ලෑනින් ස්ටේජ් එකේම මේ ඩිසයින් කරන ස්ටේජ් එකේම ඒ වගේ සැලකුවා නම් මම නම් තරයේ විශ්වාස කරනවා රට සංවර්ධනය කරන්නත් පුළුවන් සතුන් සංරක්ෂණය කරන්නත් පුළුවන්. අපිට වෙලා තියෙන්නේ අපි දෙක එකට කරන්නේ නැහැ. එකක් කරලා ඉවරලා තමයි අනිත් එක කරන්න බලන්නේ. එහෙම කරොත් මේක කවදාවත් සාර්ථක වෙන්නේ නැහැ. ඉතින් රජයේ ආයතන ප්ලෑන් එකේ සංකල්පය අවදියේම වනජීවී සහ වන සංරක්ෂණ සහ පරිසර අධිකාරිය සම්බන්ධ කර ගන්නත් ඕනේ. අනිත් එක වනජීවි දෙපාර්තමේන්තුවට ලොකු වගකීමක් තියෙනවා. මේ වගේ සංවර්ධන ව්‍යාපෘති එනවා කියලා දැනගත්තේ ගමන් කොහෙන් හරි සල්ලි හොයාගෙන රේඩියෝ කරපාටි දාලා මේ දත්ත ටික එකතු කරගන්න එක. ඒ කටින් අහනකල් ඉන්න හොඳ නැහැ. දැන් වෙන්නේ අහනකල් ඉන්නවා. එතකොට වෙලා නැහැ මේ වගේ ඒවා කරන්න. ඉතින් අපි ගොඩක් අහලා තියෙනෝනේ දැන් මම දැම්ම අර උදාහරණයකට ගත්තේ මේ තිරිකුණම හයිවේ එක. මොකද මම දන්නවා ඒක ඩිසයින් වෙගෙන යනවා කියලා. ඉතින් හොඳ වෙලාවට දැන් රේඩියෝ කරපාටි ටිකක් දාලා අපිට ටිකක් හරි හොයාගන්න පුළුවන් මේ අලි සංක්‍රමණ රටාවල්. ඒ කට්ටියගේ මේ ගමන් මාර්ග ටික අපි දැනගන්න ඕනේ. ඉතින් ඒ ගමන් මාර්ග අවහිරයක් නොකර යන්න ඉඩ දෙන්න ඕනේ මේ ව්‍යාපෘතිය කරන ගමන්. ඉතින් සමහර විට යන තැනකින් ඕවර්පාස් එකක් හරි අන්ඩර්පාස් එකක් නම් වියදම ටිකක් වැඩි වෙනවා. හැබැයි එතකොට දෙකම එකට කරන්න පුළුවන්. ඉතින් ඒක ඊටාත්ම වැදගත්. විදේශික සංචාරකයෝ වැඩි ප්‍රමාණයක් ලංකාවට එන්නේ අලි මේ වනජීවි ක්ෂේත්‍රයට කැමති අය එන්නේ අලි බලන්න. හරි අපේ දේශීය සංචාරකයොත් වැඩි ප්‍රමාණයක් යන්නේ අලි බලන්න. ඒකයි මින් ඒරියා කවුදුල්ල එහෙම මේ සීසන් එක කාලේ උච්චර විශාල සංචාරකයෝ ප්‍රමාණයක් ඉන්නේ. හරි ඉතින්
මේ සංචාරක ව්‍යාපාරය තිරසරව ඊළඟ අවුරුදු 50ට කරන්න හදනවා නම් අලි සම්පත රැක ගන්න ඕනේ. වනජීවි සංචාරක ව්‍යාපාර කරනවා නම් වනජීවි සම්පත රැක ගන්න ඕනේ. I am from Azerbaijan. It's my first visit to Sri Lanka and I enjoyed a lot. Very colorful, very unique, very pure nature. And today our visit to elephant safari tour, and we see elephant families, separate elephant groups, and it's really very pure. You know, I really enjoy the creation of the nature, and when you're entering this ecosystem, you see the beauty of every creation of every existence. Therefore, I'm very grateful. Your elephants and Sri Lanka is very beautiful. Yeah, no, we really enjoyed our day in the safari. It's been excellent. It's been wonderful. Seen We've probably seen about 30. about 30 elephants, so a lot more than we thought we were going to see. And lots of family groups. Yeah, it's really good. But along with the other wildlife we've seen as well, it's been really good. Yeah, we've had a lovely day out. So. Wonderful. අලිත් එක්ක ජීවත් වෙන මිනිස්යන්ට ප්‍රජාවට අලියා ආර්ථික ආවාසයක් පමණයි. අලි නිසා වගහානි වෙනවා. ගෙවල් කැඩෙන්න ඉඩ තමන්ගේ දේපොළ කැඩෙන්න ඉඩ තියෙනවා. තමන්ට තුවාල වෙන්න ඉඩ තියෙනවා. තමන් මැරෙන්න ඉඩ තියෙනවා. ඉතින් හරිම ඍණාත්මක විදියට තමයි ප්‍රජාව අලි දිහා බලන්නේ. අපි අලි සංරක්ෂණය කරන්න ඕන නම් අපිට පුළුවන් වෙන්න ඕනේ අලිත් එක්ක ජීවත් වෙන ප්‍රජාවට අලියා නිසා ආර්ථික වාසියක් ලැබෙන විදියට මේක හදන්නේ. එදා ඒක වුණේ දවසට තමයි ඒ ප්‍රජාව අලි රැක ගන්න හදන්නේ. ඒ ප්‍රජාව ඒ අපට ප්‍රජාවනේ අලින්ට වෙඩි තියන්නේ, අලින්ට හක්කපටස් දාන්නේ, අලින්ට මේ ගෘහස්ත විදුලිය වැටවල් වලට දාලා අලි මරන්නේ ඒ ප්‍රජාව. ඉතින් ඒ ප්‍රජාවට ආර්ථික වාසියක් එනවා නම් අලියගෙන් ඔය කිසි දෙයක් කරන්නේ නැහැ. වනජීවි වන උද්‍යාන අවට ඉන්න ප්‍රජාවට වනජීවීන් නිසා ඒ උද්‍යානය නිසා ආර්ථික වාසියක් ලැබෙන්න ඕනේ. ඉතින් සෆාරි රියදුරු මහතුරුන් විතරයි දැනට ඒ ආර්ථික වාසිය ලැබෙන්නේ ඒක නිසා. සෆාරි තමයි වෘතියක් විදිහට සංචාරක ව්‍යාපාරය කරන්නේ. ඇත්තටම මම හැමදාම දකින දෙයක් තමයි මේ මින්නේරිය කවුඩුල්ල එකෝපාක් ගත්තහම හැමදාම සංචාරකයෝ 1000ක් 2000ක් අපිට දැක් ගන්න පුළුවන්. එයාල එන්නේ අනිවාර්යෙන්ම 100%ක්ම අලි බලන්න. එතකොට ලංකාවේ අලියෙක්ගේ වටිනාකම කියලා නිම කරන්න බැරි තරම් සීගිරිය ගල බලන්න එන සංචාරකයා ඊට වැඩිය දෙයක් අලියෙක් දැකලා සතුටක් ලබනවා. ඇත්තටම මොකක්ද සෆාරි කරන 1000ක් 2000ක් මේ අවට ඉන්න රියදුරන් සංචාරක ජිප්‍රත අයිතිකරුවන් විශාල ධනයක් ලබනවා. ඒ වගේම අපි ජීවත් වෙන්නේ වෘතිය හැටියට අලි පෙන්නලා. එදිනදා දකිනවා ගොඩාක් අලි මැරෙනවා. ඒක ඇත්තටම ලංකාවේ ආර්ථිකයට ලොකු බලපෑමක් සිද්ධ වෙනවා. මේ අලි ඉදිරි අනාගතයේ රැකගත්තොත් එහෙම කිසිම වියදමක් නැතුව දහස් ගානක් විදේශ විනිමයක් උපයන්න පුළුවන් ව්‍යාපාරයක්. ඒ වගේම දැන් මේ සංචාරක ව්‍යාපාරයේ අලි කියන කොටස ඉවත් වුණොත් එහෙම මං හිතන්නේ සීගිරිය අවට ප්‍රදේශයේ රජයට ලැබෙන ආදායමෙන් 50%කට වැඩි ප්‍රමාණයක් අඩු වෙනවා. ඒ වගේම මේ හරහා ජීවත් වෙන සියලු දෙනාට රැකියා අහිමි වෙනවා. ඒ නිසා මං ඉල්ලා සිටින්නේ ඉතින් අලි ටික පණ වගේ රැක ගන්න ඕනේ කියලා තමයි. අනිත් එක දැන් ගොවි මහත්වරුන්ට ඒ වගේ වාසියක් නැහැ, අවාසියක් විතරයි. දැන් අපි බලන්න ඕනේ කොහොමද ගොවි මහත්වරුන්ටත් මේ අලියා ආර්ථික වාසියක් කරන්නේ කියලා. සංචාරක ව්‍යාපාරයේ තියෙන ප්‍රදේශවල වන උද්‍යානවල පිට ගොවි මහත්වරුන්ගේ ඉඩම් වල ඉපනල්ල තියෙන කාලෙට එහෙම එලිෆන්ට් විවින් ටුවරිසම් අලි පෙන්නලා සංචාරකයන්ගෙන් ආර්ථික වාසියක් ලබා ගන්න අවස්ථාවක් ගොවි මහත්වරුන්ට තියෙනවා. හැබැයි මේක හරියට සැලැස්මක් ඇතුව කරන්න ඕනේ. හුඟක් දුරට ශ්‍රී ලංකාවේ වෙන්නේ මේ වගේ ව්‍යාපෘතියක් ආරම්භ කරේ ගමන් ගොවි මහත්වරුන්ට අලි පෙන්නලා ඒ කට්ටියන්ට වාසියක් ලබා ගන්න එක්කෝ හෝටල් වලින් නැත්නම් සෆාරි ජීප් ඩ්‍රයිවර්ස්ලා ගෙස්ලා මේ සංචාරකයෝ ගෙනහිල්ලා ඒ ප්‍රදේශවල අලි පෙන්නලා ඒකේ ආදායම ඒ කට්ටියන් තියා ගන්නවා. එහෙම තියාගත්තොත් අපිට මොනවා දේ වෙන්නේ නැහැ. ඉතින් අපි කොහොම හරි විදියක් හොයාගන්න ඕනේ ගොවි මහත්වරුන්ට ඒකෙන් ආර්ථික වාසියක් ලැබෙන්න. ඉතින් ඒ කට්ටියන් සම්බන්ධ කරගෙන තමයි ඒ සංචාරක ව්‍යාපාරය කරන්න ඕනේ.
ඉතින් ඒක එච්චර අමාරු දෙයක් නෙමෙයි. එතුමන්ලගේ ඉඩම් වල අර වොච් හට් හදලා ගස්වල හඳ එළිය තියෙන රෑවල එහෙම අලි පෙන්නන්න සංචාරකයෝ ගෙනිහිල්ලා ඒ කට්ටියන්ට එතන කෑම දීලා මුළු රෑ ඉඳලා අලි බලලා එන්න විශාල ආදායමක් හම්බ කරගන්න පුළුවන් ගොවිමත් වලට. අන්න ඒ වගේ සංචාරක ව්‍යාපාරයක් කරන්න පුළුවන්. හැබැයි හැමතැනම කරන්න බෑ ඒක. මොකද ඒක ටුවරිසම් රූට් එකේ තියෙන ළඟ හෝටලයක් දෙකක් තියෙන්න ඕනේ. ඒක එක විදියක්. දෙවනි විදිය දැන් හේන් ගොවිතැන් කරන ගොවි මහත්වරු දැන් හුඟක් දුරට හේන් ගොවිතැන් කරන්නේ නීති අනුකූලව නෙමෙයි. වන සංරක්ෂණ ඉඩම් වලට කියලා. හැබැයි දැනට රජය ඒක ගැන මොකුත් කරලා නැහනේ. ඉතින් මම කියන්නේ නැහැ කියලා තව හේන් ගොවිතැන් කරන්න කියලා. මම කියන්නේ දැනට රජය නියාමනය කරන්නේ නැත්තම් ඒක. අපිට බැරිද ඒ ව්‍යාපෘතියෙන් ගොවීන්ට ආර්ථික වාසියක් වෙන විදිහට අලිත් එක්ක ජීවත් වෙන්න ක්‍රමවේදයක් වන්නේ. දැන් සංචාරක ව්‍යාපාරය කරන්න බැරි තැන්වල හේන් ගොවිතැන් කරන්නේ වැහි කාලේ කරන දෙයක්. මාස 3ක්. ඊට පස්සේ ඊතුරු මාස 9 ඒ ඉඩම නිකන් තියෙනවා. එතකොට ලඳු කැලේ වැවෙනවා. ඒ ලඳු කැලේ අලින්ට ඉතාමත්ම හොඳ මේ පරිසර පද්ධතියක්. ඉතින් අලි ගොඩක් එනවා ඒකට. ඇත්තටම වන උද්‍යාන වලට වැඩි අලි ආකර්ෂණය වෙනවා ඒ වගේ තැන් වලට. ඒකයි මෙච්චර ගොඩක් අලි රක්ෂිත ප්‍රදේශ වලින් පිට ඉන්නේ. ඉතින් එහෙම එකක් කියන්න එනකොට දැන් සංචාරක ව්‍යාපාරය කරන්නත් බෑ මොකද මේ මෙත්තේ සංචාරකයෝ නැහැ. දැන් අපි බලන්න ඕනේ කොහොමද ඒ වගේ ව්‍යාපෘතියක් මේ ගොවින්ට වාසි වෙන විදිහට කරන්නේ. දැන් අද ගොඩ විශාල ගොවි මහත්වරු විශාල සංඛ්‍යාවක් රජයෙන් ඉල්ලනවා වාරි මාර්ග පද්ධතියක් හදලා ඒ කට්ටියන්ට මුළු අවුරුද්දෙම වගා කරන්න ඉඩ දෙන්න. මම යෝජනා කරන්නේ වෙන දෙයක්. වැහි කාලේදී හේන් ගොවිතැන් කරපු දැන්. ඊතුරු කාලේදී ලඳු කැලේ අලින්ට කන්න ඉඩ දෙන්න. හැබැයි එහෙමනම් කොහොමද ගොවියට ආර්ථික වාසියක් ලැබෙන්නේ? මම කියන්නේ දෙවනි කන්නේ කරන්න ඉඩ දෙන්න එපා කියලා. නිකන් ඉඩ දෙන්න එපා කියලා හරියන්නේ. දැන් ඉඩෝර කාලේ ලඳු කැලේ කන්න අලියනකොට හරි අපි ඒ ගොවි මහත්තුරුන්ට කියනවා නම් දෙවෙනි කන්නේ කරන්න එපා කියලා. ඒ කට්ටියන්ට වාසියක් වෙන්න ඕනේ. ඉතින් ඒ අලි ඇවිල්ලා ඒ ලඳු කැලේ කනවා කියන්නේ අලින්ට සුදුසු පරිසර පද්ධතියක් මේ හේන් ගොවියෝ හදනවා. ඇයි අපිට බැරි? ඉතින් මේ සංචාරක ව්‍යාපාරයේ ආදායමින් කොටසක් අරමුදලකට දාලා ඒ අරමුදලෙන් ගොවියා දෙවෙනි කන්නේ කරනකොට ලැබෙන ආදායම ගොවියට ලබා දුන්නා නම් ඒ අරමුදලෙන් ඉංග්‍රීසියෙන් කියනවා ඉකෝසිස්ටම් සර්විස් පේමන්ට් එකක් කියලා. ඒ කියන්නේ පරිසර පද්ධතියක් සේවාවක් කරන නිසා ඒකට ගෙවීමක් කරනවා. මොකද ලඳු කැලේ තියාගෙන ඉන්නකොට අලින්ට හොඳයි. එතකොට සංචාරක ව්‍යාපාරයෙන් මුදල් අරගෙන ඒක අරමුදලකට දාලා මේ ගොවින්ට මේක ලැබෙන්න සිස්ටම් එකක් සැලසුවොත් එතකොට ගොවීන් මං නම් හිතන්නේ ගොවින්ට වැඩියෙන් මුදල් හම්බ වෙයි එතන. එතකොට ගොවීන් දෙවනි වතාවට මේ වගා කරන්න ජලය ඉල්ලන්නේ නැහැ රජයෙන්. මොකද ස්ථීර වගා කරන්න පටන් ගත්තොත් ওই ඉඩම් වල අලින්ට ලොකු හානියක් වෙනවා. ඉතින් මේ විදියෙන් ගොවියටත් දෙකකින් වාසියක් ලැබෙනවා අලින්ටත් වාසියක් ලැබෙනවා. අන්න ඒ වගේ අපි ඉංග්‍රීසියෙන් කියන්නේ out of the box thinking කියලා. සාමාන්‍යයෙන් අපි හිතන ක්‍රමවේදයෙන් පිට ගිහිල්ලා ටිකක් හිතන්න ඕනේ. මොකද මේක පොඩි රටක් අලි විශාල ප්‍රමාණයක් ඉන්නවා මිනිස්සු විශාල ප්‍රමාණයක්. ඉතින් අපි ටිකක් මේ අලුත් ක්‍රමවේද හිතන්න ඕනේ කොහොමද අලියයි මිනිහයි සහජීවණයෙන් ඉන්නේ. ඉතින් මේ වගේ තැනකට අපිට යන්න පුළුවන් නම් මේක ලොකු වාසියක් කරගන්න පුළුවන්. අපිට ප්‍රශ්නේ තියෙන්නේ මෙතන මම මේක දේශපාලන අධිකාරියේ අවුරුදු 10කට විතර කතා කරලා තියෙනවා. එක්කෙනෙකුටවත් මේක හරියට තේරෙන්නේ නැහැ. ඒක තමයි ප්‍රශ්නේ. මොකද ඇයි අපි සංචාරක ව්‍යාපාරයෙන් මුදල් අරගෙන ගොවින්ට මෙහෙම දෙන්නේ? අන්න ඒ වගේ ප්‍රශ්න අහනවා. රජයට එන ආදායම. රජයට ආදායම වැඩි කරගන්න පුළුවන් මේ වගේ ඒවා තියෙනවා. මොකද අලි සංඛ්‍යාව අලි සංරක්ෂණය කරන්න ලොකු ක්‍රමවේදයක් මේක. ඉතින් මං හිතන්නේ අපි පොඩ්ඩක් මේ වගේ ගැනත් සාකච්ඡා කරන්න ඕනේ අලුත් ක්‍රමවේද දියත් කරන්න මේ රටේ. එහෙමනම් කිසි ප්‍රශ්නයක් නැතුව අලින්ටයි මිනිස්සුන්ටයි සහජීවනයෙන් මේ රටේ ජීවත් වෙන්න පුළුවන් කියලා මම විශ්වාස කරනවා. අලියා කියන සතා ලංකාවට වැදගත් සතෙක්. මොකද උගෙන් සංචාරක කර්මාන්ත ඒ වගේම උගෙන් කරදර තියෙනවා. නමුත් අලියා ජීවත් වෙන ප්‍රදේශය, අලියා ජීවත් වෙන කැලෑව
එන්ඩෙන්ඩම විනාශ කරද්දි උන් එතකොට ඉන්නේ කොහෙද? ඒතර උන්ගේ පැත්ත අනිවාර්යයෙන්ම බැලිය යුතුයි. එක්කෝ ඒ අලි ඉන්න තැන් වලින් හොයලා අරන් උන්ට නිදහසේ කැම්බීම කාලා ඉන්න පුළුවන් තැනක් තියලා නම් වඩාත්ම සුදුසුයි. නැත්නම් එවුන් මේ කලාව මේ ප්‍රදේශයේ තියෙන කලාවල් අවට උන් සංරක්ෂණය කරන එක ඊටත් වඩා සුදුසුයි. මොකද උන් ඇවිල්ලා නිකරුණේ මරලා දානවා කරන්ට් එක හයි කරලා උන්ගේ පැත්ත අපේ පැත්ත විතරක් හිතලා මදි. ඒ සත්‍යත් ජීවත් වෙන්න. නමුත් අපිත් ඒ සත්‍යත් අතර පවතින සම්බන්ධතාවය ඉතා දිග කාලයක් ඉඳන්ම තියෙනවා. මොකද කරඬුව පවාගෙන යන සත්‍යයක් මාලිගාවේ. ඉතින් ඒ හින්දා අලියා විනාශ වෙන්න දෙන්නත් හොඳ නැහැ. මිනිහා විනාශ වෙන්න දෙන්නත් හොඳ නැහැ. තමන් අලි ජීවත් වෙන ප්‍රදේශයක ජීවත් වෙනවා නම් අපි නගරයක ඉන්නකොට කරන ඒවා එතන කරන්න බෑ. හුඟක් වෙලාවට මෙතන ප්‍රශ්නේ වෙලා තියෙන්නේ අපි 1950 ගණන් වල ඉඳලා වාරි මාර්ග ව්‍යාපෘති වියලි කලාපයේ දියත් කරලා තියෙනවා ලංකාවේ. ඒ වාරි මාර්ග ව්‍යාපෘති නිසා තෙත් කලාපයේ සෝ වෙනත් ප්‍රදේශවල හිටපු ජනතාව ප්‍රතිස්ථාපනය කරලා තියෙනවා මේ වියලි කලාපයට 1950 ගණන් වල ඉඳලා. ඉතින් ඒ කට්ටියන් ආවේ සමාජවල අවුරුදු 50 60ක් හිටියට ඒ ආවේ සමාජවල අලි ඉඳලා නැහැ. අලිත් එක්ක ජීවත් වෙන්න දන්නේ නැහැ. ඉතින් හුඟක් වෙලාවට ඔය සැලකිලි මත්ව හැසිරෙන්නේ නොදැනුවත්කම නිසා. ඉතින් සමාජ මාධ්‍යයට විශාල කාර්යභාරයක් තියෙනවා මේ වගේ ඒවා දැනුවත් කරන්න. මොකද පුරාණ ගම් කියලා තියෙන්නේ. නැත්තම් වැදි ගම්මාන. ඒ පුරාණ ගම් සහ වැදි ගම්මාන වලට කියලා සාකච්ඡා කරා නම් අලි මිනිස් කැටුම එච්චර ප්‍රශ්නයක් නෙමෙයි. මොකද ඒ කට්ටියන් දන්නවා කොහොමද අලිත් එක්ක ජීවත් වෙන්නේ කියලා. රැයට තනියම එහෙම යන්න එපා. රයිට්. රෑ දෙගොඩ හරියේ කොහරි යනවා නම් කියන්නේ තමන් ගෙදරින් අඩියක් එළියට තියෙනවා නම් හොඳ ටෝච් එක ගහලා බලන්න වටපිට අලියෙක් ඉන්නවද නැද්ද කියලා අඩිය තියන්න ඉස්සෙල්ලා ගෙදර මිදුලට. අන්න ඒ වගේ පොඩි ඒවා වලින් අලියා නිසා මිනිස්සුන්ට තුවාල වෙන එකයි මැරෙන එකයි ටිකක් අඩු කරගන්න පුළුවන්. ඉතින් සමාජ මාධ්‍යයට විශාල වගකීමක් තියෙනවා and හැකියාවකුත් තියෙනවා. මේ මිනිස්සු දැනුවත් කරන්න, ප්‍රජාව දැනුවත් කරන්න අලින් එක කොහොමද ජීවත් වෙන්නේ. අපි දකින හැම අලියම අපිට හානි කරන්න හදන අලියෙක් නෙමෙයි. මම පරිශන කරලා තියෙනවා අලි ගමන් කරන මාර්ගයකින් දැන් අලි මංකඩක කවුරු හරි ගිහලා ගයක් හදලා තියෙනවා. අලි ගමන් කරන මාර්ගයක ගයක් හදලා තියෙනවා. දැන් එතෙන්ට ඉතින් අලිට පුරුදු නිසා එතෙන්ට එනවා. ඉතින් එතෙන්ට ආවනම් අලියා මොනවද කරන්නේ කියලා අපි පරිශන කරලා බලලා තියෙනවා. ඉතින් මම කාගේවත් ගේක ගිහිලා කරන්න බැරි නිසා අපේ වාහනයෙන් අලි මංකඩක් හරස් කරගෙන අපි බලනවා දැන් අලි එතෙන්ට ආවම කොහොමද හැසිරෙන්නේ කියලා. අපි කිසිම කලබලයක් කරේ නැත්තම් හුඟක් දුරට අලි වාහනේ වටෙන් යනවා. මම එතෙන් ළඟට එනකොට මම කෑකෝ ගහලා අලි වෙඩි ගහලා රචින්න ගහලා අලි කලබල කරොත් මට හානි වෙන්න තියෙන ප්‍රවණතාවය වැඩි. ඉතින් අපි ගමේ මිනිස්සුන්ටත් අපිට ප්‍රජාවටත් තේරුම් කරලා දෙන්න පුළුවන් නම් අලියා එන හැම වෙලෙම තමන්ගේ ගෙදර කඩන්න එන්නේ නැහැ. තමන්ගේ ගෙදර කඩන්න එන්නේ ගෙදර වී ගබඩා කරලා තිබ්බොත්. නැත්තම් පළතුරු විශාල ප්‍රමාණයක් ගබඩා කරලා තිබ්බොත් විතරයි අලියා ගේ කඩන්නේ. ඒවා තිබ්බේ නැත්තම් අලියා ගේ කඩන්නේ නැහැ. අලියාට ගේ කඩන්න හේතුවක් නැහැ. අලින්ට නිකන් හේතුවක් නැති දේවල් කරන්නේ නැහැ. හරි. අපිටත් අමතක වෙලා තියෙනවා අපේ මුතුන් මිත්තෝ ජීවත් වුණ හැටි. අපේ මුතුන් මිත්තන්ගේ කාලේ වී ගබඩා කරේ ගේ ඇතුලේ නෙමෙයි වී බිස්සක් කියලා එකක් තිබ්බනේ. වී බිස්ස ගේ ඇතුලේද එළියද තිබ්බේ? ගේ එළිය තිබ්බේ. ඇයි ගේ එළිය තිබ්බේ? අලිය ඇවිල්ලා බිස්ස කැඩුවත් තමන්ගේ පවුලට කිසි හානියක් වෙන්නේ නැහැ. අනිත් එක වී බිස්ස රවුම්. හතරස් එකක් නෙමෙයි. ඇයි රවුම්? හතරස් එකක් තියෙනවා නම් කොන් වල තමයි කඩන්න දීසි. රවුම් එක කඩන්න අමාරුයි. ඉතින් අපේ මුතුන් මිත්තෝ ඒ ඔක්කොම දැනගෙන හිටියා. ඒකයි ඒක කරේ. ඇයි අද අපිට වී බිස්ස වල නැත්තේ? අලි නිසා නෙමෙයි. මිනිස්සු බිස්සක වී තියන්න බය කවුරු හරි හොරකම් කරයි කියලා ඉතින්. හරි. ඉතින් අපේ සමාජයේ මිනිස්සු අතර තියෙන ප්‍රශ්න නිසා අපි ගේ ඇතුලේ තියාගන්නවා. අලියට ඉව වෙනවා. ඉතින් අලියා ළඟට ආවම ගෙදර කඩන්න තියෙන ප්‍රවණතාවය ඉතාමත්ම වැඩි. අපි තව විශාල නරක දෙයක් කරනවා. අලියා ගේ කඩනවා කියලා ගේ අයින තියෙන කාමරයක තිබ්බ වී ටික දැන් ගේ මැද තියෙනවා. සාලි දා ගන්නවා. හරි. අලියට ඉව වෙනවා ඒක. එතකොට අලියා කරන්නේ ගේ බිත්තියක් කඩනවා නෙමෙයි ගේ ඇතුළට මෙන්න ඕනේ. ඉතින් එතකොට තමන්ගේ පවුලේ ඉන්න
ළමයින්ට දරු පවුලට තමන්ගේ නෝනට ඔක්කොටම තමන්ට අලියා ගහලා මැරෙන්න ඉඩ තියෙනවා. ඉතින් අපි ඒව ගැන ගොඩක් හිතන්න ඕනේ අපි කරනකොට. අලියා ඊ타ත්ම ඥානවන්ත සතෙක්. හරි. හොඟක් අය කියන්නේ මනුස්සයත් සත්ව කොටසක් කෙනෙක්නේ. මනුස්සයා තමයි වැඩිම ඥානවන්ත කියලා. මම නම් ඒක වැඩි පිළිගන්නේ නැහැ. මං හිතන්නේ සතුන් ඊට වැඩිය ඥානවන්ත. සතුන් අතර අලියා ඊ타ත්ම ඥානවන්ත සතෙක්. මං ඒක කියන්නේ සාමාන්‍ය සතෙක් උපදිනකොට මොලේ 90ක් වර්ධනය වෙලා තියෙනවා. ඒ කියන්නේ සතා හැසිරෙන්නේ ඉන්ස්ටින්ක්ට් ස්වභාවික ඥානයෙන් නැත්නම් අන්න ඒ වගේ හැසිරෙන්නේ. එයා හිතලා නෙමෙයි කරන්නේ. ඉබේම ඒ වගේ එකට ප්‍රතිචාරයක් දක්වනවා. මිනිස්යා උපත්යේදී ළමයෙක්ගේ මොලේ වර්ධනය වෙන තැන 28යි. ඒ කියන්නේ ජීවිත කාලය තුල 72ක් තියෙනවා මිනිස්යාට අත්දැකීම් වලින් ඉගෙන ගන්න. ඒකයි අපි ඉස්කෝලේ යන්නේ මේ වගේ අපි සාකච්ඡා කරන්නේ අපි දැනුවත් කරන්නනේ හදන්නේ. ඒ වගේ ඉගෙන ගන්න අත්දැකීම් වලින් ඉගෙන ගැනීමේ හැකියාව මිනිස්යාට තියෙනවා. මිනිස්යාට පස්සේ අවම මොලේ වර්ධනය වෙලා තියෙන උපත්යේදී අලියා. ඒ කියන්නේ අලියාගේ මොලේ වර්ධනය වෙලා තියෙන 35යි. ඒ කියන්නේ 65ක් තියෙනවා ජීවිත කාලය තුල අත්දැකීම් වලින් ඉගෙන ගන්න. අපිට අලි මිනිස් ගැටුම මැඩපවත්වන්න අමාරු වෙලා තියෙන ඕක නිසා. මොකද අපි කරන හැම දෙයකම යා ප්‍රතිචාරයක් දක්වනවා. හරි. ඉතින් මගේ පරිශන කරන මින්නේරිය ළඟ මගේ යාළුවෙක්ගේ මං ඉන්න ගෙස්ට් හවුස් එකක් තියෙනවා. ඒකේ ඉන්න ඒ අයිතිකාරයාට පොඩි ෆාම් එකක් තියෙනවා මින්නේරිය අයිනේ. විදුලි වැටක් ගහලා තියෙනවා. එතෙන්ට මමත් සමහර දවස් කියලා බලනවා අලි වැට කරන්නේ කොහොමද කියලා. පිරිමි සත්තු දෙන්නෙක් තමයි හැමදාම එතෙන්ට එන්නේ. ඒ පිරිමි සත්තු දෙන්නගෙන් එක්කෙනෙක් එතන වැට පිටිපස්සේ කායා කැලයක් තියෙනවා. වන සංරක්ෂණ දෙපාර්තමේන්තුව. කායා අත්තක් එවලෙම කඩාගෙන ගෙනාවොත් වැටට ඇල්ලුවොත් කායා අත්ත ටිකක් තෙත නිසා ෂොක් එක වදින්න ඉඩ තියෙනවා. ඉතින් මේ අලියා අමු අත්තක් ගෙනාවොත් වැටට විසි කරනවා වැට කටන්න. වියලි අත්තක් ගෙනාවොත් වැටට ගහනවා. ඒ කියන්නේ මේ දෙකේ වෙනස එයා දන්නවා. මොකද දවසක අමු අත්තකින් ෂොක් එකක් වැදිලා තියෙනවා. හරි. ඉතින් ඒ වගේ ඥානවන්ත සතෙක් එක තමයි අපි වන්නේ. ඉතින් අපි ගොඩක් ඊට වැඩිය හිතන්න ඕනේ. ඉතින් අපි හොඳට හිතලා අලිත් එක්ක සහජීවණයෙන් ඉන්න දැනගත්තා නම් මේ ප්‍රශ්නේ ගොඩක් අඩු කරන්න පුළුවන්. ඉතින් සමාජ මාධ්‍යයට තමයි පුළුවන් මේ වගේ ඒවා සමාජයට දන්නන්න. ඉතින් මං හිතන්නේ සමාජ මාධ්‍යයට විශාල වගකීමක් තියෙනවා. මේ අලිත් එක්ක ජීවත් වෙන අය වැඩියම දැනුවත් කරන්න. නගරවල වල ඉන්න අලි ගැන දැනුවත් කරන එක වෙනම වැඩක්. ඒක නෙමෙයි අලිත් එක්ක ජීවත් වෙන අයගේ. රටේ ස්වභාවික පරිසර පද්ධතිය පැවැත්මට වගේම ඒ රටේ ආර්ථිකයට වන අලියතුන්ගෙන් මොන වගේ දායකයක්ද නැත්නම් මොන වගේ වටිනාකමක්ද ලැබෙන්නේ කියන එක ගැන අද අපේ කතාබහෙන් ඔබට අදහසක් එන්න ඇති කියලා අපි විශ්වාස කරනවා. ඉතින් තවත් දවසක මේ වගේම වටිනා වීඩියෝ එකකින් වනජීවීන්ට සම්බන්ධ වීඩියෝ එකකින් වයිල්ඩ්ස්කෝප් අපි ඕගොල්ලෝ හමු වෙන්න එන්නම්. අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැති කවුරු හරි ඉන්නවා නම් දැන්මම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න කියලාත් ආදරෙන් ඉල්ලනවා. එහෙනම් තවත් දවසක මේ වගේම වීඩියෝ එකකින් අපි හම්බෙමු.